මොනවාද? ස්ටේට් එක. බාධක හැම ජීවිතේ බාධා ටච් දෙන්න නැතුව යන්න බෑ. හරි. අද අපි යමු යේසුස් වහන්සේ නාමයෙන්. ආමේන්. අපි යන්න. හලෙලූයා. ස්වාමීනි මෙන්න ඔබගේ ජය. අපි හැම කෙනෙක්ම ස්වාමීනි මෙන්න ඔබගේ ජය. මුළුමනින්ම බාර කරනවා. ටච් මේවා දෙකක් ස්වාමීනි. යේසුස් නාමයෙන් මම දැන් බාර කරනවා මගේ පියාණනි. ඔබ වහන්සේ කරන්නේ ඔබ වහන්සේ මහා දෙවියන් වහන්සේ. මම විශ්වාස කරනවා මේ මොහොතේදී ඒ සහෝදරයා නිදහස් වෙනවා කියලා. ආමේන්. හලෙලූයා. ජේසුස්ගේ ලේ සියලු බාධා කැඩෙන්න. සියලු බාධා කැඩෙන්න. ශරීරයට විරුද්ධව තියෙන සියලුම බාධා, සියලුම රෝග ජේසුස්ගේ නාමයෙන් මං අණ කරනවා දැන්. සම්පූර්ණයෙන්ම මුළුමනින්ම දැන් නිදහස් කරනවා. ජේසුස්ගේ නාමයෙන් සම්පූර්ණයෙන්ම නිදහස් කරනවා. ජේසුස්ගේ ලේ වලින් මුළුමනින්ම දැන් නිදහස් කරනවා. දැන් සම්පූර්ණයෙන්ම නිදහස් කරනවා. ජේසුස්ගේ ලේ වලින් ඒවා සම්පූර්ණයෙන්ම නිදහස් කරනවා. සම්පූර්ණයෙන්ම නිදහස් කරනවා. නිදහස් කරනවා. සම්පූර්ණයෙන්ම ජේසුස්ගේ ලේ වලින් ශුද්ධ ලේ වලින් සම්පූර්ණයෙන්ම නිදහස් වෙනවා. නිදහස් වෙනවා. ජේසුස්ගේ නාමයෙන් සම්පූර්ණයෙන් නිදහස් කරනවා. නිදහස් කරනවා. මගේ පියාණනි මේ සියලුම දේවල් මං දැන් නිදහස් කරනවා. ජේසුස්ගේ නාමයෙන් අතහැරපන් මේ ශරීරය. අතහැරපන් මේ ශරීරය. සම්පූර්ණයෙන්. අද ඔබ වහන්සේගේ වචන ඇසෙන්න. ඔබ වහන්සේගේ බලය ඇසෙන්න ඕන. ලේවල බලය, බලය, බලය දැන් නිදහස් කරගන්න. මේ ලේවල, ලේවල දැන්, දැන් සම්පූර්ණයෙන්ම මං ඉවත් කරනවා දැන්. ඉවත් කරනවා. ශාප ඉවත් කරනවා. බන්ධන මං කඩනවා. ඉවත් කරනවා මේ බන්ධන. සම්පූර්ණයෙන්ම බන්ධන දැන්. ඒ පවුල තුළින්, ඒ භූමිය තුළින් සම්පූර්ණයෙන්ම දැන්, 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 දැන් නිදහස් කරන්න. ජේසුස්ගේ ලේ සම්පූර්ණයෙන්ම ජේසුස්ගේ ලේ සම්පූර්ණයෙන් බාර කරනවා මගේ පියාණනි. ඔබ වහන්සේගේ ශ්‍රේෂ්ඨ ලේ වලට බාර කරනවා මගේ පියාණනි. ඔබ වහන්සේගේ ශ්‍රේෂ්ඨ ලේ වලට. ජේසුස්ගේ නාමයෙන් මේ කකුල නාමට මේ උඩට. මම අල්ලගත්තා. හොල මේ හොල ජේසුස්ගේ නාමයෙන්. මගේ දිහා බලන්න බෑන් දුර. ජේසුස්ගේ නාමයෙන්. ජේසුස්ගේ ලේ ජේසුස්ගේ ලේ ජේසුස්ගේ ලේ ජේසුස්ගේ ලේ ජේසුස්ගේ ලේ ශ්‍රේෂ්ඨ ලේ සම්පූර්ණ සම්පූර්ණ ශ්‍රේෂ්ඨ ලේ දෙකම මා කලවුනේ. ජේසුස්ගේ නාමයෙන් ලේ ලේ සම්පූර්ණ සම්පූර්ණ ජේසුස්ගේ නාමයෙන් ලේ හලෙලූයා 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 ජේසුස්ගේ නාමයෙන් ජේසුස්ගේ ලේ වලින් ජේසුස්ගේ ලේ වලින් ජේසුස්ගේ ලේ වලින් ලේ වලින් ස්පර්ශ කරන්න ස්පර්ශ කරන්න ජේසුස්ගේ ලේ වලින් රසන්තරක හලෙලූයා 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 ජේසුස්ගේ නාමයෙන් ජේසුස්ගේ ලේ වලින් ශ්‍රී නාමයෙන් ජේසුස්ගේ නාමයෙන් ප්‍රශංසා වේවා හලෙලූයා අල්ලන්න ඕනේ බය නැතුව විශ්වාසයෙන් මගේ දිහා බලන්න. යේසුස් වහන්සේ ජීවමානයි. හලෙලූයා.. ශිඛරබකයෝ. ජේසුස්ගේ නාමයෙන් නැගිටින්න. ජේසුස්ගේ නාමයෙන්. හලෙලූයා. දැන් මොකද? මොකද දැනෙන්නේ? සහනයක් දැනෙනවා. සහනයක් දැනෙනවා. හලෙලූයා. ස්වාමීන් වහන්සේගේ ස්තුතිය. හලෙලූයා. දැන් මේ දෙක ගන්න අතට. ඔයා ගිහිල්ලා. රයිට්. අර එකත් ගන්න. මේවා ශාප. ආයේ රෝග වෙන්න බෑ. මේවා අරන් ආයේ ඇවිදින්න බෑ. ඔයා ඇවිදගෙන යන්න ඕන. උඩට උස්සන්න යේසුස් වහන්සේගේ නාමයෙන්. උඩට උස්සන්න බය නැතුව. ජේසුස් නාමයෙන් ඔබට භාරයි. ඔබට භාරයි. අද දවසේ පටන් අද දවසේ පටන් මට දුන්න සුවය නිසා මට දුන්න සුවය නිසා ස්තුතිවන්ත වෙනවා. ස්තුතිවන්ත වෙනවා. අද පටන් අද පටන් මේ ශාප මේ ශාප මේ රෝග මේ රෝග මට එන්න බෑ. මට එන්න බෑ. මට මේවා ආයේ පාවිච්චි කරන්නත් බෑ. මට මේවා ආයේ පාවිච්චි කරන්නත් බෑ. මං ගන්නෙත් නෑ අතට. මං ගන්නෙත් නෑ අතට. ජේසුස් වහන්සේගේ නාමයෙන්. ජේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. ආමේන්. හලෙලූයා. හොඳට බෙල්ලත් උස්සලා අත් උස්සලා බලන්න බය නැතුව. හලෙලූයා. හොඳට බෙල්ල හොඳට කරකවලා හොඳට. හරි. හලෙලූයා. ස්තුති ස්වාමීනි. ප්‍රශංසා වේවා. හලෙලූයා. මං හරි සතුටුයි. පුත්තලෙම ගියාම අංශභාගෙ තියෙන කෙනා ඇවිල්ලා වාඩි කරා විතරයි. නැගිටින්න බෑ එහෙමමයි. මං කිව්වා නැගිටින්න. නෑ පාස්ටර් කිව්වා. මං කිව්වා නෑ නැගිටින්න ඕනමයි. නැගිටලා ගියාට පස්සේ පාස්ටර් එහා පැත්තේ පිටියේ බඳින්න කෙනා ගල් ටික අරන් පාස්ටර් මේ කිව්වා. මං බය වුණා ඒක අරන් අතෑරුවොත් කකුලට. 2023 එහෙම අරන් හොල්ල හොල්ල ආවා අන්තිමට. දැන් අද කුඹුරු කරනවා, ගෙවල් හදනවා, පට්ට වැඩකාරයා. හලෙලූයා. හලෙලූයා. එන්න බද බය නැතුව දැන්. හලෙලූයා. කුරුණෑගල නැත්තම් සභාව නැත්තම් දෙවියන් වහන්සේගේ නාමයෙන් අපේ සහෝදරයාගේ නිවසේ පළවෙනි බලවත් හාස්කම. හලෙලූයා. ප්‍රශංසා වේවා.